එක් දෙයක් තේරුම් ගත්තා. ගොඩක් රහ කේක් කෑල්ලක් වුණත් හැමදාම කන්න ලැබෙන කෙනෙක්ට ඒක නිකම්ම නිකන් කේක් කෑල්ලක් විතරයි. හැබැයි ඒ වගේ දෙයක් කලාතුරකින් ලැබෙන කෙනෙක්ට ඒක මේ ලෝකේ තියෙන රහම කෑම වෙන්නත් පුළුවන්. මම කිව්වේ කේක් කෑල්ල ගැන නම් නෙවෙයි. දරාගන්න හිතවත් කතාවක් සුළඟට මුමුණන්න වරාමාලින් මලට මල් වියන් තනාගන්න පෙම්වත් භාවනාවක් මට කියලා දෙන්න හැඟුම් විහඟුම් තුරුල් වෙදී සිත සිතුම් සුවඳ දරාගන්න හිතවත් කතාවක් සුළඟට මුමුණන්න වරාමාලින් මලට මල් වියන් තනාගන්න පෙම්වත් භාවනාවක් මට කියලා දෙන්න..